Aibong wala හැමදෙනාටම welcome back to my channel. So today I would like to share with you how to make a very easy night dress without a block. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වනතුරු අද මම ඔයාලට කියලා දෙනවා රෙදි ආරකින් කොහොමද අපි පතුරුමක් රහිතව ලස්සන නයිටියක් නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වනතුරු ඔයාලටත් පුළුවන් මේ ලස්සන නයිටිය නිර්මාණය කරලා සොයන් රැකියාව කරන ඔයාලට තව තවත් වැඩි ලාභයක් ලබා ගන්න. ඉතින් මේ සඳහා ඔයාලට අවශ්‍ය වෙන ඉතාම අඩු මිමි ප්‍රමාණයක් අපිට අවශ්‍ය වෙනවා අපේ පපුව වට, ඒ වගේම ඔයාලගේ නයිටිය දක්වා උස මිනුම, ඒ වගේම ඔයාලගේ උරහිස පළලත් ඔයාලට අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලා මුලින්ම කරගන්න ඕනේ ඔයාලගේ පපුව වට එකතු කිරීම අඟල් 2.5 බෙදීම 1.57 කියන සූත්‍රය. ඊට පස්සේ ලැබෙන සංඛ්‍යාව එහෙම පැත්තකින් ලියාගෙන ඊට පස්සේ ඔයාලා තීරණය කරන්න ඕන ඔයාලට නයිටියට අවශ්‍ය කරන උස. ඊට පස්සේ ඔයාලගේ උරහිස පල්ල දෙකෙන් බෙදලා අරගෙන ඒක අඩු කරන්න ඕන ඔයාලට නයිටිය දක්වා අවශ්‍ය කරන උසින්. එහෙම අපි කරන්නේ මේ අවශ්‍ය කරන හරියටම රෙදි ප්‍රමාණය මැනගන්න. එතකොට උදාහරණයකට මම පපුව සඳහා ගන්නේ අඟල් 32යි. ඒකට මම එකතු කරගන්නවා අඟල් 2.5ක්. එතකොට මට ලැබෙන පිළිතුර වෙන්නේ අඟල් 34.5ක්. ඒ 34.5 මම බෙදා ගන්නවා 1.57න්. ඊට පස්සේ මට ලැබෙන සංඛ්‍යාව මම මෙහෙම පැත්තකින් තියාගෙන මගේ නයිටියට සම්පූර්ණ අවශ්‍ය කරන උසත් තීරණය කරනවා. මගේ නයිටියට අවශ්‍ය කරන උස වෙන්නේ අඟල් 25ක්. ඊට පස්සේ මම ඔයාලට කිව්වා අපිට උරහිස පළලත් අවශ්‍ය වෙනවා කියලා. ඊට පස්සේ ඔයාලා මේ උරහිස පළල දෙකට බෙදා ගන්නවා. මගේ උරහිස මං ගන්නේ අඟල් 12යි. ඒක දෙකට බෙදා ගත්තාම මට ලැබෙනවා අඟල් 6ක්. දැන් අපි තීරණය කරනවා අපිට කොච්චර රෙදි ප්‍රමාණයක් මේ නයිටිය සඳහා අවශ්‍ය වෙනවද කියලා. ඒක කරන්න තමයි අපි මේ විදිහට හොයාගන්නේ. දැන් ඔයාලා 1.57 කියන සූත්‍රය යොදාගෙන හොයාගත්ත අරයක් තියෙනවනේ. අපේ පපුව වට එකතු කිරීම 2.5. ඒ අරය තමයි 23.27 රවුම් ගානක් විදිහට ඔයාලට 23 වුණත් ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මෙතනදි කරන්න ඕන අර අපි ඉස්සලාම 25න් 6ක් අඩු කරගත්තා. මොකක්ද ඒ 6? උරහිස දෙකට බෙදලා ගත්ත ගාන. ඊට පස්සේ මට ලැබෙන පිළිතුර තමයි 19. ඒ 19යි අර අරයයි එකතු කරනවා. 19 කියන්නේ එතකොට අපිට මේ නයිටියට අවශ්‍ය කරන රෙදි ප්‍රමාණය ගන්න උස විතරයි. ඊට පස්සේ නයිටියේ උස නැවත වැඩි වෙනවා. මොකද ඔයාලා මේක කපා ගන්නකොට තේරෙයි උරහිස පල්ල දෙකට බෙදලා එන සංඛ්‍යාව මේ නයිටියට නැවත එකතු වෙනවා. ඒ නිසා තමයි අපි දැන් ඒක එහෙම කරන්නේ අපි රෙදි අවම ප්‍රමාණයකින් මේ නයිටිය නිර්මාණය කරගන්න අවශ්‍ය නිසා. දැන් එතකොට අපිට ලැබෙන අවශ්‍ය කරන සම්පූර්ණ ගාණ තමයි 42.24. එතකොට අපිට ලැබෙන්නේ ඒ ගාණ 19ට එකතු කරපුවාම 23.24. අපිට අවශ්‍ය වෙනවා අඟල් 42.24ක්. ඒ කියන්නේ ඔයාලට 45 පල්ල රෙදි ආරයක් ගත්තොත් මේ ලස්සන නයිටිය ඉතාම පහසුවෙන් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි කරගන්න අවශ්‍ය වෙන්නේ අපි මේ කපාගත්ත රෙදි කොටස මම මේ ඔයාලට පෙන්වලා දෙන ආකාරයට නමා ගන්න එක. නමාගෙන ඉවර වෙලා ඔයාලා මේ මුල ඉඳලා ඒ කියන්නේ මේ ඉහළට දැන් අපි මේ විදිහට රෙද්ද අරගෙන මේ මං කොලේ නම් විදිහට නමා ගන්න ඕන. ඊට පස්සේ ඔයාලට මේක ඉහළින් පින් එකක් ගහගෙන ඕනනම් හරියට රඳව ගන්න පුළුවන්. ඒ ඉහළ සිට අපි පහළට ලකුණු කර ගන්න ඕන. අපි හොයාගත්ත අරය. මොකක්ද අරය? පපුව වට එකතු කිරීම අඟල් 2.5 බෙදීම 1.57 සමානයි අරය. මොකද්ද? එතකොට අපිට ලැබෙන සංඛ්‍යාව 23.24. එතකොට මම මේ මුල ඉඳලා, ඒ කියන්නේ මේ ඉහළ ඉඳලා ලකුණු කරගන්නේ මේ 23.24. වලට 23 හොඳටම ප්‍රමාණවත් මේ 23 අපි ලකුණු කරගන්නවා. ඊට පස්සේ අපි මේ විදිහට ලකුණු කරගෙන රේඛාවක් තිරස් රේඛාවක් ඇඳ ගන්නවා. ඔයාලා බලන්න මම ඒක කොහොමද කරගන්නේ කියලා.
මම වටේම මේ විදිහට දැන් ලකුණු කරගන්නවා. ඉතින් ඔයාලට අමතර මෙහුම් වාසි මේකට එකතු කරගන්න අවශ්‍ය නැහැ. මම මෙහුම් වාසි වලටත් එක්කම තමා මේ මිමි හදාගන්න හැටි ඔයාලට කියලා දීලා තියෙන්නේ. එතකොට මෙහුම් වාසියටත් තියෙනවා, බුරුලටත් තියෙනවා. දැන් ඔයාලට අවශ්‍ය වෙන මං ඇඳගත්ත මේ රේඛාව, තිරස් රේඛාව එතන ඉඳලා ඉහළට ඔයාලා හදාගත්ත උරහිස දෙකට බෙදලා එන සංඛ්‍යාව මෙහෙම ලකුණු කරනවා උස විදිහට අරගෙන ඉහළට. ඊට පස්සේ එතෙන් සිට නැවත තිරස් රේඛාවක් ඇඳ ගන්නවා. ඊට පස්සේ ඔයාලා මේ විදිහට මූලික කරපළල ඔයාලගේ සාමාන්‍ය මූලික කලපරල තියෙනවනේ. බ්ලොක් එකක් හදනකොට ඒ පළලට වඩා අඟලක් හෝ එකහමාරක් අඟල් එකහමාරක් වැඩි කරලා මේ විදිහට ලකුණු කරලා ඔයාලට පුළුවන් නැවත තිරස් රේඛාවක් ඇඳ ගන්න. ඒක තමයි ඔයාලගේ පටියේ දිග වෙන්නේ. එතකොට මෙතන මම අඟල් 4ක් වගේ තමයි ඉදිරිපසට අරන් තියෙන්නේ. ඉතින් පටියෙන් ඔයාලට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඒ නිසා තමයි මම මූලික අත්කර දක්වා උසට කිසිදු බුරුලක් එකතු කරගත්තේ නැත්තේ. දැන් මම මෙතන ලකුණු කරගන්නවා මගේ ඉදිරිපස හරස් මිනුම. මොකක්ද මේ මිනුම? අපිට මේ මිනුම ගන්න පුළුවන් අපේ උරහිස දෙකට බෙදලා ගත්ත සංඛ්‍යාවෙන් අඟල් භාගයක් අඩු කරලා. එතෙන් සිට නැවත එකහමාරක් මගේ වම් අත පැත්තට මම ලකුණු කරනවා. ඊට පස්සේ ඒ අඟල් එකහමාර අපි ලකුණු කරගත්ත තැන ඉඳලා තමයි අපිට අවශ්‍ය කරන අත්කට අපි මේ විදිහට ඇඳගන්නේ. මතක තියාගන්න මේ මැහුම් වාසි වලටත් එක්කම තමයි අපි මේක කපලා තියෙන්නේ. එතකොට ඔයාලට මේ 5 ලකුණු කරගන්නකොට තව අඟල් භාගයක් වැඩි කරලම එකපාර ලකුණු කරගන්නත් පුළුවන් මෙහුම් වාසි. එහෙමත් නැත්නම් ඔයාලා ඒ 5 මේ විදිහට ඇඳගෙන කපා ගන්නකොට ඉහළට අඟල් භාගයකුත් අපි මේ අත්වරට අඟල් භාගයකුත් මේ ෆැබ්‍රික් එකෙන්ම මේ රෙද්දෙන්ම කපා ගන්නවා වටේට. එතකොට මේ ටික තමයි අපේ ඉදිරිපස අත දිග සඳහා එන්නේ. පටිය දිග සඳහා මේ ටික තමයි අපිට එන්නේ. එතකොට ඔයාලට පුළුවන් බ්‍රා වලට අල්ලන පොඩි අර තියෙන හක් එක ඒක සම්බන්ධ කරලා මේ පටිය ඔයාලට ඇඩ්ජස්ට් කරලා හදා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් රෙදි වලින්ම බයස් ස්ටිප් කපලා අපේ ශරීරයේ හරියටම අවශ්‍ය කරන උසට පටිය හදා ගන්න පුළුවන්. දැන් මම මේ විදිහට උරහිස මුදුනේ සිට ඔයාලගේ නැරෝයින දක්වා උස ලකුණු කර ගන්න. ඔයාලගේ ස්වභාවික ඉනට වඩා අඟල් එකහමාරක් එකක් ඉහළට ලකුණු කරගෙන එතෙන් සිට ඔයාලගේ ඉන වට අපි හිතමුකෝ 26යි කියලා. ඒකට අඟල් 2 සිට 4ක් එකතු කරගන්න බුරුල සඳහා. පපුවට එච්චර එකතු කරගන්න එපා. ඉනට මේක නයිට්‍රස් එකක් හින්දා ඔයාලට පුළුවන් අඟල් 2 සිට 4ක් එකතු කරගෙන මේක 4ෙන් බෙදා ගන්න. 4ෙන් බෙදාගෙන මේ නැරෝ ඉනට දක්වා ගත්ත උස තියෙනවනේ. එතෙන් සිට ඒ සංඛ්‍යාව තිරස් 4 ලකුණු කරලා අංශය හැඩ කරගන්න. මේ 26 මං ගත්තේ. ඒකට මං අඟල් 4ක් එකතු කරගත්තාම 30යි. ඒක 4ෙන් බෙදාගත්තාම 7හමාරයි. මං ඉන රේඛාව එතකොට ලකුණු කරගන්නේ මොකද්ද? 7හමාර. දැන් මම මේ විදියට අංශය හැඩ කරගන්නවා ඉන දක්වා. ඊට පස්සේ ඔයාලා තීරණය කරන්න ඕන ඔයාලට නයිටියට අවශ්‍ය කරන මේ පහළ වාටියේ පළල. ඔයාලට ඒක ගන්න පුළුවන් අඟල් 12ක් 13ක් 14ක් 15ක්. නැත්නම් මේ රෙද්දේ තියෙන ඒ ලයින් හැඩේ දක්වාම ගන්නත් පුළුවන්. මම මෙතනදී පහළ වාටියේ පළල විදිහට ගන්නේ අඟල් 15ක්. එතකොට වට ප්‍රමාණයම සම්පූර්ණ මට 60ක් විදිහට එනවා. ඉදිරිපසට 30යි පිටිපසට 30යි. ඉතින් ඒක හොඳටම ප්‍රමාණවත්. ඉතින් මීඩියම් සිරුරක් නැත්නම් ලාර්ජ් සිරුරක් තියෙන කෙනෙකුට ඒ 15ක් ගන්න එක ගොඩක් හොඳයි. ඊට වඩා වැඩියෙන් උනත් ගන්න පුළුවන්. කෙට්ටු සිරුරක් තියෙන කෙනෙකුට ගොඩක් වෙලාවට ඔයාලට 12ක් උනත් ප්‍රමාණවත් වෙනවා. ඒ කියන්නේ 12 වරක් 4 48. එතකොට සම්පූර්ණ ගවුමේ පළල වෙනවා අඟල් 48ක්. ඉතින් මම මෙතනදී ඔයාලට මේ විදිහට ලියන්නේ ඔයාලට අවශ්‍ය කරන මේ රෙද්දේ පළල කොහොමද ඔයාලා තීරණය කරගන්නේ කියලා. ඔයාලට කැමති ගාණක් ගන්න පුළුවන්. මේ රෙද්දේ සම්පූර්ණම
තියෙන කොටස දක්වා වුණත් ගන්න පුළුවන්. එතකොට මම මෙතනදී ලියන්නේ මේ එක පැත්තකට අපි 15ක් ගත්තොත් මේ 4 ගුණයෙන් එක වැඩි වෙන්න ඕනනේ. එතකොට සම්පූර්ණ වට ප්‍රමාණය වෙනවා අඟල් 60ක්. එතකොට මෙතනදී ඔයාලා ඉස්සෙල්ලාම ලකුණු කරගන්න ඕන. ඔයාලට අවශ්‍ය කරන උස ඒ ප්‍රමාණයටම ඔයාලා රෙද්ද හදාගෙන තියෙනවා නම් ඒ ප්‍රමාණයටම ඔයාලා නයිටිය හදාගන්න පුළුවන් නයිටිය උස. ඊට පස්සේ ඔයාලට මේ විදිහට තිරස් රේඛාවක් ඇඳගෙන ඔයාලට පුළුවන් අඟල් භාගයක් හැඩ කරලා ඔයාලගේ නයිටිය හැඩ කරගන්න. ඉතින් හරිම පහසුවෙන් නිර්මාණය කරගන්න පුළුවන් මේ නයිටිය. ඉතින් මම මෙතන මේ නයිටිය නිර්මාණය කරන්න සෙන්ටිමීටර වලින් ඔයාලට පුළුවන් එකවරම ඉන්චස් වලින් මේ නයිටිය හදාගන්න. ඉතින් මේ විදිහට වට කපා ගන්න. මෙතනදී මං අංශයටත් ඔක්කොම එකට තමයි මෙහුම් වාසිත් එකට තියලා නිසා කපා ගත්තේ. මම නැවත අමුතුවෙන් මෙහුම් වාසි තියාගන්නේ නැහැ. ඔයාලගේ අත් කටටයි ඉදිරිපස හරස් මිනුම රේඛාව මතට පමණක් මම අඟල් භාගෙ මෙහුම් වාසි තියා ගන්නවා. දැන් අපි මේකෙන් එක කොටසක් අයින් කරලා ඊට පස්සේ අපේ ඉදිරිපස කර ගැඹුර අපි හැඩ කරලා ගන්න ඕනේ. ඉදිරිපස කර ගැඹුර විදිහට මම අඟල් 8ක් ලකුණු කරගන්නවා. ඉතින් ඔයාලට 5ක් 6ක් 7ක් කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. මම මේකෙන් එක කොටසක් අයින් කරනවා පිටුපස සඳහා. දැන් මම මේ ලකුණු කරගත්ත මගේ ඉදිරිපස කර ගැඹුර මම කපා ගන්නවා. ඉතින් ඔයාලා මෙතන මහ ගන්නකොට මේ අපි කපාගත්ත ඒ කර හැඩයට ඉස්සෙල්ලා පයිපින් එක යොදලා කර හැඩ කරගන්න. නැත්නම් ඔය මෝස්තරේ පේන විදිහට ඔයාලට ලේස් කෑල්ලක් උඩින් හිටින්නට යටට ෆේසිම දාලා කර හදා ගන්න පුළුවන්. ඉදිරියේදී ඔයාලට මම මේක මහ ගන්න විදිහ කියලා දෙන්නම්. ඉතින් දැනට මේ විදිහට ඔයාලා ඉගෙන ගන්න. ඉතින් මට තියෙන කාලෙත් එක්ක ඔයාලට මහන වීඩියෝස් අරන් එන්න අමාරුයි ඇත්තටම. ඉතින් පෙබරවාරි වලින් පස්සේ ඔයාලට මම ගොඩක් මහන වීඩියෝ අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් දිගටම මගේ වීඩියෝස් බලන්න. ඉතින් මේ තියෙන්නේ පිටුපස පළුව කපා ගන්න විදිය. මූලික අත්කඩ දක්වා ගත්ත උස තියෙනවනේ. ඒ උස ළඟින් මේ විදිහට මේ අනවශ්‍ය කොටස කපලා අයින් කරන්න. ඉතින් මෙතෙන්ට ඔයාලට පුළුවන් බයිස් පටියක් දෙකට නමලා අල්ලගන්න. ඉතින් හරිම පහසුවෙන් කරගන්න පුළුවන් මේ නයිටිය. ඊටාම අඩු කාලෙකදී විනාඩි 10ක් වගේ ඊටාම අඩු කාලෙකදී කරගන්න පුළුවන් නයිටිය. ඉතින් ඔයාලට විශේෂයෙන් සොප්ස් වලට ඇඳුම් මහලා දාන නයිට් ඩ්‍රෙස් මහලා දානවනම් මේ නයිටියත් මහලා දාන්න. ඉතින් ලේස් කැල්ලක් එහෙම අල්ලලා මේ නයිටිය වටිනාකම ඔයාලට වැඩි කරගන්න පුළුවන්. ඉතින් මං හිතනවා ඔයාලට ගොඩක් පැහැදිලි ඇති කියලා. ඉතින් මේ තියෙන්නේ අපි කපාගත්ත අපේ නයිටි. ඉතින් හරිම ෆ්ලෙක්සිබල්. මොකද මේක බයිස් අතර කපාගෙන තියෙන නිසා. ඉතින් ඔයාලට මම මේ කියලා දුන්න බුරුල වැඩි කරගන්න හෝ අඩු කරගන්න පුළුවන් ඔයාලගේ කැමැත්ත පරිදි. ඉතින් වැඩි කරගන්න යන්න එපා ගොඩක්. එතකොට ගොඩක් නයිටිය ලොකු වෙනවා. ඉතින් මම මෙතනදී ඉනට මං කිව්වා අඟල් 2 සිට 4ක් එකතු කරගන්න කියලා. ඔයාලට ඒක අවශ්‍ය නැත්නම් ඉනට 2ක් වුණත් එකතු කරගෙන මේ නයිටිය හදා ගන්න පුළුවන්. ඉතින් මේ අපි කරවට හදා ගන්නකොට අපිට බයිස් පටි කපා ගන්න ඕනේ. ඉතින් ඔයාලා මේ විදිහට ඔයාලගේ නයිටිය කපලා ඉතුරුණු රෙදි වලින් බයිස් පටි කිහිපයක් කපලා මුලින්ම ඔයාලගේ ඉදිරිපස කර හදා ගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් පිටුපස කර හදා ගන්න. අවසානයේදී ඔයාලට කිහිලි කටේ හැඩයත් එක්කලා උරහිස පටි දිග මැනලා එකවරම නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් බලාපොරොත්තු වෙන්නේ ඉදිරියට ඔයාලට මේ ලස්සන නයිටිය මම මහ ගන්න හැටි කියලා දෙන්න. ඉතින් හරිම පහසුයි. මං හිතනවා ගොඩක් දක්ෂ ළමයි මෙතන ඉන්නවා. ඔයාලට අනිවාර්යයෙන්ම මගේ උදව් නැති වුණොත් ඉතින් මේ විදිහට අඟලක් හෝ අඟල් 1.5ක් පළලින් බයිස් පටි කපාගෙන ඔයාලට පුළුවන් ඒ බයිස් පටිය දෙකට නමාගෙන ඊට පස්සේ මේ විදිහට පිටුපසට
කලින් මහගන්න. ඊට පස්සේ මේ විදිහට ඉදිරිපසට කර හදාගන්න වටේම. අවසානයේට ඔයාලට පුළුවන් අංශ මහලා ඔයාලගේ අත්කටත් ඒ වගේම උරහිස පටිත් තනි පළුවට එන්නට පටිය හදාගන්න. මෙතනදී ඉදිරිපසට අවශ්‍ය කරන පටියේ උසත් පිටුපසට අවශ්‍ය කරන පටියේ උසටත් අනුව තමයි ඔයාලා පටිය මේ බයියස් පටිය අත් කොටසට අල්ල ගන්නකොට තීරණය කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මේ විදිහට ඔයාලා ලස්සනට නමාගෙන මේ නයිටිය මස්සලා අවසන් කරගන්න පුළුවන් වාටි මහලා. ඉතින් මොන හරි ගැටලුවක් තියෙනවා නම් මට WhatsApp එකට message එකක් දාන්න. ඉතින් මම හිතනවා ඔයාලා ලොකු දැනුමක් මේ වීඩියෝ එක තුලින් ලබා ගන්න ඇති කියලා. Thank you so much for watching my video. See you with another valuable video. Till then take care. Bye bye. ඉතින් ඔයාලා හැම දිනාටම බොහොම ස්තුතියි. ආයුබෝවන්.